සාරධර්ම ගුණධර්ම කියලා ආරක්ෂා කරගෙන එන ඒවා බලනකොට අපේ නෙවෙයි. අපේ රටේ නීති ක්‍රමය අපේ කොටසක් එංගලන්තේ ඉංග්‍රීසි නීතියෙන් අරගෙන තියෙනවා. කොටසක් රෝමලන්දේස් නීතියෙන් අරගෙන තිනවා. පිටේ නීති හඳුන්වා දීපු එංගලන්තේවත් ඒ වගේම දකුණු අප්‍රිකාවේවත් එහෙම නීතියක් නැහැ. නූතන ප්‍රවණතාවෙන් එක අපි පරිවර්තනය වෙන්න ඕනේ. නා අධිකරණ තීන්දුව කියන එක අපි සමාදාන වෙලා ගත්තත් මහා ලොකුවට ෆයිට් කරලා රණ්ඩු වෙලා දිගටම සටන් කරලා ගත්තත් තීන්දුව තීන්දුවමයි. සැබෑ නිරාකරණය කිරීම කියන්නේ දෙපාර්ශ්වයෙන් සුප්තවන් පරිදි නිරාකරණය කරගැනීම.